ඔයාව වට්ටන්න හදන අය ඉන්නවා. ඔයා කරන්නේ හොඳ දෙයක් නිසාම. කෙනෙක් නිහතමානීව නිහඬව ඉන්න කෙනාට ලෝකේ වැඩියෙන් කතා කරන්නේ නෑ. හැබැයි ඔයා ඉස්සරහට යන්න හදනකොට ඔයාව නවත්තන්න හදන අය හමු වෙනවා. එයාලා කතා කරනවා ඔයාට බැහැ කියලා, ඔයා වැටෙයි කියලා, ඔයා අසාර්ථක වෙයි කියලා. හැබැයි ඇත්ත මොකක්ද දන්නවද? ඔයාව බය වෙලා තියෙන්නේ ඔයාගේ ප්‍රෝග්‍රස් එකට. ඔයා වැටෙනවාද නැද්ද කියලා බලන් ඉන්න අයට ඔයා දෙන්න ඕන උත්තරේ වචන වලින් නෙවෙයි, ඔයා කරන වැඩෙන්. ඔයා වැටුණත් නැගිටින්න. ඔයා අසාර්ථක වුණත් ආය උත්සාහ කරන්න. මොකද ජයග්‍රහණය කියන්නේ කවදාවත් නොවැටුණු එකක් නෙවෙයි. වැටෙන හැම වෙලාවකම නැගිටින එක. මතක තියාගන්න, ඔයාව වට්ටන්න හදන හැම කෙනෙක්ම ඔයාගේ ගමන නවත්තන්න බෑ. අන්තිමට වෙන්නේ එකම දෙයක්. ඔයාව වට්ටන්න හිටපු අයම ඔයා උඩට ගියා කියලා බලන් ඉන්නවා..